Welcome back to another gameplay video. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ බං Granny chapter 2 බං, හරිද? අද කරන්න හදන්නේ බං Nightmare දාලා තිනන්න. මම එක පාරක්වත් Nightmare දාලා දිනලා නෑ. අද තමයි පළවෙනි වතාවට Nightmare දාලා ගහන්නෙත්. ඉතින් බං මේකෙදි වෙන්නේ මුළු ගෙදරම වගේ බං රතු පාට ලේ පාට හැරෙනවා. ලේ පාට වෙනවා. ඉතින් එතකොට බය හිතෙන තව ටිකක් වැඩි වෙනවා. අපි බලමු මට දිනන්න පුළුවන් වෙයිද කියලා. දොරෙන් පයින්න තමයි බං හදන්නේ, හරිද? බෝට්ටුවෙන් පයින්නත් පුළුවන් වෙයි. නයිට්මෙයාර් දාලා බෝට්ටුවෙන් පයින් වීඩියෝ එකත් පුළුවන් වුණොත් ගේන්නම්. කමෙන්ට් එකක් දාගෙන යන්න මොන ගේම් දිගවට ගේන්න ඕන කියලා. හරි, මේකෙන් යන්. දැන් ගිහිල්ලා මේක තුන් පාරක් ගහගමුකෝ. 1යි 2යි 3යි. ඒක තුන් පාරක් ගහගත්තා. දැන් ඉතින් මෙතෙන්ට වෙලා බලාගෙන ඉන්න තමයි තියෙන්නේ අරුන් ඩබල යනකම්. හරි, ග්‍රෑන්ඩ්පා යනවා. බයි බයි ග්‍රෑන්ඩ්පා. දැන් ග්‍රැනි යන්නත් ඕන බං ඔතනින්. ඊළඟට මා ග්‍රැනිත් යනවා, ග්‍රැනිත් යනවා, එල එල. දැන් අපිත් යමන් උඩට. දැන් බං අපිට ගන්න ඕන බං පොඩි භාණ්ඩයක් තියෙනවා. භාණ්ඩ ගොඩක් තියෙනවා. මේක තමා පළවෙනි භාණ්ඩේ. මේ මෙතන තියෙනවා අපිට ඕන කරන කී එක, පැඩ්ලොක් කී එක කියන්නේ මේකට තමයි. අපි මේක ගමු. මෙතනින් දාමු. දැන් මං මෙතන තියෙනවා තුවක්කුවක්. උන් ඒ තුවක්කුව අරගෙන අපි සද්දයක් බද්දයක් දාලා ග්‍රැනීව ගෙන්න ගමු. ග්‍රැනි. ග්‍රැනි. අඩේ ග්‍රැනිත් වෙනස් වෙලා නේ බං නයිට්මෙයාර් මෝඩ් එකේ බලපන්. ග්‍රැනි කැත වෙලා නේ. කමක් නෑ ග්‍රැනි කැත වුණාට. වරෙන් යකෝ ග්‍රෑන්ඩ්පා. ග්‍රෑන්ඩ්පා. කොහොම වයසට ගිහපු පා? ග්‍රෑන්ඩ්පා අයියේ. බලපන් ඉතින් බෑනේ බං වැඩේ කරන්න, ග්‍රෑන්ඩ්පා බය වෙලානේ. අඩු අඩු බය වෙලා කිව්වම ග්‍රෑන්ඩ්පාත් ආවා. පොරට තරහා ගියා. උණ්ඩේ දාපන්, තුවක්කු දාපන් මෙතනින්. ගනින්කෝ සිකියුරිටි කී එක. සිකියුරිටි කී එක ගත්තා. මෙතන තියෙන දොර ඇරියා. මෙතන තියෙනවා බං පොඩි භාණ්ඩයක්. ඕකත් ගමු අපි. ඊට පස්සේ මෙතනින් දාගමු. ඔය දෙකම අපි පල්ලෙහාට යමු. උටා මමත් ගියා බං. හරි මම පැනගත්තා. දැන් බං අපිට තියෙනවා පොඩි වැඩක් තියෙනවා උඩ. උඩ තියෙනවා බං මොකද්ද හැන්ඩල් එක බං. ඒක ගන්නත් ඕන. හැන්ඩල් එකත් ගමු සටස් ගාලා. මේකේ තියෙනවා හැන්ඩල් එක. මෙතනින් පනිමු. පැන්න මේක විසිකමු මෙහාට. ඊට පස්සේ බං මෙතනින් ගන්න තව භාණ්ඩයක් තියෙනවා. ක්‍රෝබාර් එක. ඊට පස්සේ ගිහිල්ලා මෙහෙන් පෙට්ටිය කඩා ගන්න තියෙනවා ඔයාලට මතක ඇති. ඉතින් මං මේ ග්‍රැනි කියන ගේම් එක බං පට්ට මීසි හරිද? බැරි එහෙමයි කියලා මම හાર્ඩ් දාලා එහෙම දීලා නෑ. හાર્ඩ් දාලා දීලා තියෙනවා. නයිට්මෙයාර් දාලා දීලා නෑ. එල. දැන් ගන්න එක ගමු. දැන් ඉතින් තියෙන්නේ බං අරුන් ඩබලව දෙපාරක් මරන්න. ඔක්කොම බඩු ටික ස්ථානගත කරලා තියෙන්නේ. දැන් ඉතින් අරුන් දෙන්න ආයෙ පාරක් එන එක විතරයි අඩු. ආපු ගමන් ඔවුන් දෙන්න ආයෙ ඉවරයි. ශකබුම් ශකබලාස් වෙලා යන්න දෙන්න තමයි තියෙන්නේ ආවට පස්සේ. තව එවුන් දෙන්න ඇවිල්ලා නෑ බං. දැන් නම් එන්නත් ඕන බං. නිකන් බොරුවට සද්දයක් දාලා ගෙන්න ගන්න ඕනේ නෑ. ග්‍රැනි ග්‍රෑන්ඩ්පායි දෙන්නම ඉපදෙනකන් ඉන්න ඕන. නැත්තම් නිකන් අපරාධ බං, එකෙක් විතරනේ මැරෙන්නේ. නැත්තම් එකෙක් විතරයි බං මැරෙන්නේ හරිද? දැන් නම් සද්දයක් දාන්නත් පුළුවන්. දැන් සද්දයක් දාලා ගෙන්න ගමු අරුත් එන්නවම. එල එල ග්‍රැනි හරි එනවා. ග්‍රැනි ඉක්මනට වරෙන්කෝ. මොඩ ග්‍රැනි එල එල. ග්‍රැනීට ෂොට් එක හම්බුණා. දැන් ග්‍රැනි ගියා, ග්‍රෑන්ඩ්පාත් එන්න ඕන. ග්‍රෑන්ඩ්පා ග්‍රෑන්ඩ්පා පේන්න නෑ. ඉතින් ග්‍රෑන්ඩ්පාත් නම් එන්න ඕන දැන් හරිද? එල එල ග්‍රෑන්ඩ්පා එනවා. ග්‍රෑන්ඩ්පාට ෂොට් එක දුන්නා. දැන් මං බලු ටික ස්ථානගත කරලා තියෙන්නේ. ආයෙ තුවක්කු ඕනේ නෑ. දැන් යමු හෑන්ඩ් වීල් එක. හෑන්ඩ් වීල් එකෙන් කරගන්න වැඩක් තියෙනවා. හෑන්ඩ් වීල් එක මෙතෙන්ට දාන්න ඕන. හරියටත් හරි. දැන් ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ මෙහායින් තමයි අපේ දොර. අපිට තව ක්‍රෝ බාර් එක පල්ලෙහාට දාගන්න බැරි වුණානේ. ෂි ක්‍රෝ බාර් එක ගේන්න ආයෙ පාරක් උඩට යන්න වෙනවා, කමක් නෑ. මේකත් දාගමු දොරෙන්. අපි ගිහිල්ලා අරකත් දාගෙන එමුකෝ එහෙනම්. අරකත් අරගෙන එමු. මොකද්ද ක්‍රෝ බාර් එක? තව ටිකක් කලින් ගෙනන්න තිබ්බ ක්‍රෝ බාර් එකක් දාගත්තා නම් එහෙම පල්ලෙහාට. කමක් නෑ, කමක් නෑ. ගමුකෝ ක්‍රෝ බාර් එක. ඊට පස්සේ පැනපන්, පැන්න. දැන් පලයන් පල්ලෙහාට. දැන් නම් ඔක්කොම බඩු ටික තියෙනවා, මොකක් හරි වුණා ඒ වෙලේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන ගිහිල්ලා ලෑලි දෙකක් ගලවන්න. ඒලා ඊට පස්සේ අපිට ඕන කරන්නේ පැඩ්ලොක් එක විතරයි. පැඩ්ලොක් එක ගත්තා. එහෙනම් ඉතින් බං නයිට්මෙයාර් දාලා දැන් දින්නවා තමයි. දැන් ඉතින් එහෙනම් බං නයිට්මෙයාර් දාලත් දින්නා. එහෙනම් බං ඉතින් මේ ග්‍රැනීටයි ග්‍රෑන්ඩ්පාටයි බලපන් හાર્ඩ් දැම්මා. උන්ට දවස් පහම මරා ගන්න පුළුවන් වුණාද බැරි වුණා. නෝමල් දැම්මා බෑනේ. දැන් ඉතින් නයිට්මෙයාර් දාලත් මුන් දෙන්නට මාව අල්ල ගන්නට නම් බැරි වුණා ඉතින්. එහෙනම් බං අදට මම ගියා.